ආයුබෝවන් ෆුඩ් බයිෂි YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ඉතා ඉක්මනින් වගේම පහසුවෙන් හදාගන්න පුළුවන් අල වලින් pan එකේ හදාගන්න පීස් එකක්. ඉතින් මේකට පිටි යනන්න ඕනේ නෑ. අපිට ඉක්මනින් හිතුණු වෙලාවට හදාගෙන කන්න පුළුවන්. අපි මුලින් බලමු මේකට මොනවද ඕනේ දේවල් කියලා. මුලින්ම අපි මේ අල ගෙඩි තුන සුද්ධ කරලා ග්‍රේට් කරගන්නවා. දැන් අපි මේ ග්‍රේට් කරගත්ත අල ටික හොඳට වතුරෙන් සෝදලා වතුර ටික ඉවත් වෙන විදියට මිරිකලා වෙනම භාජනයකට දාගන්නවා. දැන් අපි බෝල් එකකට මේ ග්‍රේට් කරගත්ත අල ටික, ලුණු, ගම්මිරිස් සහ බිත්තර දෙක දාලා හොඳට කවලම් කරගන්නවා. දැන් අපි පෑන් එකකට තෙල් තේ හැඳි එකහමාරක් දාගෙන මේ තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපි හදාගත් අල මිශ්‍රණය එකතු කරගන්නවා. ඊට පස්සේ මේ අල මිශ්‍රණය පෑන් එකේ එක සමානව විහිදෙන විදියට හැන්දකින් මෙහෙම ස්ප්‍රෙඩ් කරගන්නවා. දැන් අපි විනාඩි 10ක් විතර පියනකින් වහලා මේ අල මිශ්‍රණය කුක් කරගන්නවා. විනාඩි 10කට විතර පස්සේ පිඟානක් භාවිතා කරලා අපි මේක අනිත් පැත්ත හරවලා මේක යටපැත්තත් අපි හොඳට කුක් කරගන්නවා විනාඩි 2ක් විතර. දැන් මේක යටපැත්තත් විනාඩි 2ක් හොඳට කුක් වුණාට පස්සේ අපි මේක උඩින් අපේ තක්කාලි සෝස් ටික ස්ප්‍රෙඩ් කරගන්නවා. දැන් මේක උඩින් අපි හදාගෙන තියෙන චිකන් ඩෙවල් එකත් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මෙතන අරගෙන තියෙනවා ලූණු, අමු මිරිස්, තක්කාලි. ඒ ටිකත් අපි මේ පීස් එක උඩින් තියාගන්නවා. මම මෙතන අමු මිරිස් අරගෙන තියෙන්නේ. ඔයාලට මේ වෙනුවට මාළු මිරිස් භාවිතා කරන්නත් පුළුවන්. දැන් අපි ග්‍රේට් කරගත්ත මොසරෙලා චීස් ටිකත් මේක උඩින් දාගන්නවා. මේ ටික ඔක්කොම එකතු කරගත්තට පස්සේ චීස් ටික මෙල්ට් වෙනකන් තව විනාඩි 2ක් විතර අපි මේක ලිපේ තියාගන්නවා අඩු ගින්දරේ. ඉතින් මේ තියෙන්නේ අපි අල වලින් ඉතා ඉක්මනින් සහ පහසුවෙන් හදාගත්ත අල පීස එක. මේ වගේ තවත් රසවත් වීඩියෝස් ඔයාලා මගේ channel එකෙන් බලන්න කැමති නම් මගේ channel එක මතක ඇතිව subscribe කරන්න. අද වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් ආයෙත් දවසක තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.